2010 වාර්තාවල තියෙනවා ලෝක පුරාවටම ඒ වගේ බ්‍රීඩ්ස් අත්‍යවශ්‍යම 400කට වැඩි තියෙනවා. හැබැයි මේකේ ආරම්භකයෙක් කෙනෙක්. මේකේ ආරම්භකයෙක් කෙනෙක්. කොහොමද එහෙම වෙන්නේ? ඔව් ඒක එයා තාම කැලේ ඉන්නවා. අලුරුකයා කියලා කියන්නේ. අතරම අලුරුකයා කිට්ටුම් බ්‍රීඩ් එක කියලා හිතුවොත් අපිට කියන්න තියෙන්නේ විද්‍යාත්මක වැඩිපුර කැමති වෙන්නේ හස්කි. ඒ කියන්නේ එක්කෙනෙක්ගෙන් තමයි මේ බ්‍රීඩ්ස් ඔක්කොම ආවේ. මේ කොටේ උඩ ඉන්නේ අලුරුකේ යට ඉන්නේ බල්ලෙක්. අලුරුකයාගේ සිට බල්ලා දක්වා යනකොට ඔළුවේ මැදින් ඉස්සීමක් සිද්ධ වෙලා තියෙනවා. ඔබට පේනවද මෙයාගේ හොම්බ කෙටි වෙලා තියෙනවා. හොම්බ කෙටි. මේ තියෙන හොම්බ කෙටි මෙයාට සාපේක්ෂව හොම්බ. එතකොට අලුරුකයාගේ සිට බල්ලා දක්වා අපි හදනකොට අපි කැමති වෙලා නැහැ මේ දිග හොම්බකට. ඒ කාලේ ඉඳලම අපි කැමතිලා තියෙන කොට හොම්බකට. ඒ නිසා අපි කොට හොම්බ තියෙන ජානේ අපි දිගටම ගෙනල්ලා තියෙනවා. දැන් අපේ සියලු බන්නන්නේ හොම්බ කොටයි. මේ අලුරුකයා කියලා හිතුවොත් මෙයාගේ මොලේ කැපැසිටි එක ගත්තොත් එහෙම බල්ලගේ ලොකුයි. නැත්නම් අලුරුකයාගේ පොඩි. ඒ වුණාට මෙයාගේ මේ පොඩි මොලේ එයා පරිසරය ජය ගන්නවා. බල්ලගේ ලොකු මොලයක් තිබ්බට දැන් මෙයාට පරිසරය ජය ගන්න බෑ. අපි හිනාන එක මෙයාට තේරෙනවා. අපි අඬන එක යාට තේරෙනවා. අපි දුක් වෙන එක තේරෙනවා. අපි සතුටින් ඉන්න එක තේරෙනවා. කොහොමද මේ එක විවිධ සයිස් එකට ආවේ? අපි කියන්නේ සිලෙක්ටිව් බ්‍රීඩින් කියලා. ලොකු ඇස් කඩා වැටිච්ච කත් දෙක පල්ලෙහාට වැක්කරිච්ච නැත්නම් කර්ල් වෙච්ච වලිගය අවුරුදු ලක්ෂ ගණන් තිස්සේ සිලෙක්ට් කර බ්‍රීඩ් කරා ඒක. ඒක හොම්බ කුඩා වුණාම අපේ සමහර දත් අඩු වෙනවා. ඔයාලට බලන්න හිනා වෙන්න පුළුවන් කියලා. ලාෆින් ඩොග්ස් බලු හිනා වෙනවා. ඔබ කොට වෙන්න ඔබ කිව්ව විදියට දත් අඩු වෙලා තියෙනවා. සංඛ්‍යාව අඩු වෙනවා. ඔව්. හුස්ම ගැනීමේ අපහසුතාවය එන්න පුළුවන්. අපහසුතාවය තියෙනවා. ඊයසේ පිටිපස්සේ මේ ඇන්ගල් එක අපි කියන පස්ස පහත් වීම හින්දා ඔහුගේ ඒ කියන්නේ බල්ලාගේ තියෙන කාර්යක්ෂමතාවය අඩු වෙන්න පුළුවන්. අඩු වෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්න ඉන්න පුළුවන්. අනිවාර්යයෙන් වෙන්න පුළුවන්. මොකද බලව ජාතික වනෝද්‍යානයේ බෙල්ලමැදි බැලස්ස කියන ස්ථානයේ වාසය කරා. එතන කරපු ගැනීමකින් හම්බෙලා තියෙනවා අදිවසර 12750කට ප්‍රථම ලංකාවේ බල්ලෙක් හිටිය බවට. ඔබ නොදත් ඔබ නොහිතපු විශාල ශිරපයි සත්තු ගණනාවක් මේ ශ්‍රී ලංකා දීපය තුළ වාසය කරලා තියෙනවා. දෙන්න 100%ක් ස්ථිර වශයෙන් කියන්නේ 100%ක් ස්ථිර වශයෙන් කරලා මොකද අපිට ෆොසිල් සාධක තියෙනවා. සිංහල හිටියා කියලා. සිංහල වාසය කරලා ලංකා සිංහල හිටියා ටයිගර් කියන ව්‍යාග්‍රයක් තියෙනවා. දකුණු ආසියාවේ ලොකුම කැමරා මාකට් එක එක්ක ෂොප් එකට නැත්නම් වෙබ් එකට cameralk.com. පෙට්ටෝක් අපි මේ තාක් කාලයක් පුරාවට බ්‍රීඩ්ස් ගණනාවක් ගැන ඕගොල්ලන්ට විස්තර කියලා තියෙනවනේ. ඒ අතරින් ලංකාවේ ජනප්‍රියව ලෝකේ ජනප්‍රියව ගැන අපි ඕන තරම් කතා කරලා තියෙනවා. ඔයාලා දන්නවද මේ වෙද්දී ලෝකේ බ්‍රීඩ්ස් 400 ගානට වඩා වැඩි සංඛ්‍යාවක් ඉන්නවා. සුනක වර්ග. හැබැයි මේ සුනක වර්ගවල ආරම්භකයා එක්කෙනෙක්. අපි අද කතා කරන්න ආවේ මේ ආරම්භකයා කවුද? මේ ඉතිහාසයේ මොකක්ද සහ මේගොල්ලොන්ගේ පුරාවෘත්තය මොකක්ද කියන කාරණය ගැන. ඒ සම්බන්ධයෙන් අපිත් එක්ක කතා කරන්න පුළුවන් හොඳම කෙනා අපි අද සම්බන්ධ කරගත්තා. ඒ තමයි ආචාර්ය කැලුම් මනමේන්ද ආරච්චි. ආචාර්යතුමනි ආයුබෝවන්. ආයුබෝවන්. අපිට මුලින්ම මේ වැඩසටහනට ආදරයෙන් පිළිගන්න ගමන් අපි පොඩ්ඩක් කියන්න ඔබතුමා කවුද ආචාර්යතුමෙක් වශයෙන් මොනවද මේ විද්දි කරන්න කියලා. මම මගේ අධ්‍යයන ක්ෂේත්‍රය කොටස් තුනක් තියෙනවා අත්‍යවශ්‍යම කියනවා. එකක් තමයි පුරා සත්ත්ව විද්‍යාව. ඒ කියන්නේ ඉතිහාසයේ පුරාවටම එහෙම නැත්නම් අපේ ආදි මිත්‍රන් විසින් ආහාරයටගෙන ඉතුරු වෙච්ච ඒගොල්ලන්ගේ ආහාරයේ කොටස් හඳුනා ගැනීම අධ්‍යයනය කිරීම විශ්ලේෂණය කිරීම සහ ඒවා අර්ථකථනය කිරීම. අපි ඒකට කියනවා සත්ත්ව පුරා විද්‍යාව කියලා. දෙවැනි විෂය තමයි උරගහ උභයජීවී විද්‍යාව. මගේ ප්‍රකාශන වැඩිපුරම තියෙන උරගහ උභයජීවී විද්‍යාව තුළින්. ඒ කියන්නේ ලංකාවේ විශේෂයෙන්ම ගෙම්බෝ, මැඩියෝ, හූනෝ වගේ සත්තු පිළිබඳව මම පරීක්ෂණ සිදු කරලා තියෙනවා. තුන්වෙනි විෂය තමයි මම ඒකට වඩාත් කැමති විෂය. ඒ තමයි පාෂාණ භූත විද්‍යාව. ඒ කියන්නේ පුරාණ ජීවීන්ගේ නැත්නම් පුරාණ ජීවත් වෙලා ඉඳලා වඳ වී ගිය සතුන් පිළිබඳව අධ්‍යයනය කරන ඒ විෂය තුළ තියෙන ෆොසිල විද්‍යාව කියලා මූලික විෂයක්. ඒතර ෆොසිල විද්‍යාවට අපි තවනමක් කියනවා පාෂාණ භූත විද්‍යාව. ඒකට ඒ විෂයත් මගේ විෂය බවට පත් වෙලා තියෙනවා. අද මම කැලණිය විශ්වවිද්‍යාලය යටතේ පාලනය වෙන
පුරාවිද්‍යා පශ්චාත් උපාධි ආයතනයේ අත්‍යවශ්‍යම මම ගැන කිව්වොත් මම පුරා සත්ත්ව විශේෂඥයෙක්. පුරා සත්ත්ව විශේෂඥයෙක්. අපි දැන් ඔබතුමන්ගේ මේ මේසේ උඩ තියෙනවා ෆොසිල්ස්. අපි මේකට පස්සේ යමු. අපි ඊට කලින් අද දවසේ අපි කතා කරන්න හිතුවේ මේක දීර්ඝ මාතෘකාවක්, සීරීස් එකක් පුරා කතා කරන්න මාතෘකාවක්. මේ සුනකියන්ගේ ගෘහස්ථකරණය. අපි මෙච්චර කාලයක් තිස්සේ මේවා ගැන කතා කරලා තියෙනවා. බ්‍රීඩ්ස් ලංකාවේ සහ ලෝකයේ කොපමණ ප්‍රමාණයක් මේ විදිහ ඉන්නවද? ඇත්තටම 2010 තියෙන වාර්තාවල හැටියට තියෙනවා. ඒ කියන්නේ අවුරුදු 13කට කලින් නේ. 2010 වාර්තාවල තියෙනවා ලෝක පුරාවටම අපි සමග මිනිස්සු සමග ඉන්නවයි කියලා බල්ලෝ මිලියන 400කට වැඩිය. බල්ලෝ මිලියන 400කට වැඩිය මිනිස්සු සමග වාසය කරනවා. ඒ අතරම අපි විසින් පහුගිය කාලේ පුරාවටම හදපු අභිජනන අපි ඉංග්‍රීසි කියනවානේ බ්‍රීඩ්ස් කියලා. ඒවත් 400කට වැඩි කියලා කියනවා. මොකද හර නිශ්චිත ගානක් කියන්න බැරි. ඒක අවුරුද්දෙන් අවුරුද්ද තව එන්න වැඩි වෙනවා. දැන් මේ දවස්වල වැඩිපුරම ප්‍රවණතාවය තියෙන්නේ මේ හෑන්ඩ් බෑග් මේ ඩොග්ස්ලාට. ඒ කියන්නේ කාන්තාවන්ට හදලා තියෙනවා හෑන්ඩ් බෑග් එක දාන්නට පුළුවන් බල්ලෙක්. ඒ කියන්නේ ගෙදරකට ගියාම තමුන්ට පුළුවන් තමුන්ගේ මේ යාළුවත් එක්ක කතා කරගෙන ඉන්න අතරේ හෑන්ඩ් බෑග් එකේ ඉන්න බල්ල අරගෙන තමුන්ගේ පපුවට උඩු කරගෙන එයාවත් තියාගෙන ඉන්න පුළුවන්. එච්චර චූටි බල්ලෙක් හදලා තියෙනවා මේ වෙනකොට. එයාව පොකට්. ඒගොල්ලන්ට පුළුවන් තමුන්ගේ මේ අල්ලේ තියාගන්න. ඉතින් ඒව ඉස්සර තිබුණේ නැහැ. මේට අවුරුදු 20කට කලින් තිබුණේ නැහැ. නමුත් දැන් තියෙනවා. ඉතින් ඒ වගේ අලුත් බ්‍රීඩ්ස් අත්දැක බලන මිනිස්සු. ඒ වගේ බ්‍රීඩ්ස් අත්‍යවශ්‍යම 400කට වැඩි තියෙනවා මේ වෙනකොට. මේ වෙද්දී. ඔව්. ආචාර්යතුමනි දැන් බ්‍රීඩ්ස් 400 ගණනකට වැඩියෙන් තියෙනවා. හැබැයි මේකේ ආරම්භකයෙක් කෙනෙක්. මේකේ ආරම්භකයෙක් කෙනෙක්. ඇත්තටම කියනවා. කොහොමද එහෙම වෙන්නේ? ඔව් ඒක හරි අපූර්ව දෙයක් තමයි. දැන් ඔබ මෙතෙක් කල ඔබගේ වෙච්ච මේ වැඩසටහනවලදී අපි දුටුවා ඔබ මේ බල්ලන්ගේ බ්‍රීඩ්ස් ගැන කතා කරනවා. ඒගොල්ලන්ගේ ලොම් පිළිබඳව එක ලක්ෂණ පිළිබඳව සාකච්ඡා කරනවා. ඔබ හිතේ පෙන්වන එක බ්‍රීඩ්ස් විශේෂයෙන්ම ඒ අතරින් ප්‍රමාණය ලොකුම අය ප්‍රමාණය පොඩිම අය ඒ වගේම ලොම් දිග කට්ටිය ලොම් කොට අය දැන් බැලුවොත් අද ලෝකෙ බැලුවොත් ලොකුම බල්ලා ප්‍රමාණය ලොකුම බල්ලා හැටියට හඳුන්වන කීප දෙනෙක් ඉන්නවා. ඒකෙන් අපි කවුරුත් දන්න ප්‍රසිද්ධ වෙන තමයි ග්‍රේඩ් ඩේන්. එතකොට ඒක අනිත් තමයි මේ පොකට් ඩොග්ස් චූටි බල්ලෝ තියන එක. එතකොට මේ දෙන්නගේ මැද තමයි අර මුළු 400ම ඉන්නේ. ඒතු ටික ඔක්කොම ඉන්නේ මේ දෙන්නගේ මැද ඉන්නේ. නමුත් පුදුමයකට වගේ ඔබ විශ්වාස කරන්නෙකුත් නැහැ කියන්නේ. අහන්නත් අකමැති වෙන්න පුළුවන් මේ හැමෝගෙම මේ ඥාතිය එක්කෙනෙක්. හැමෝගෙම ඥාතිය එක්කෙනෙක්, යාගේ නෑදෑයෝ එක්කෙනෙක්. එයා තාම කැලේ ඉන්නවා. ඒ කියන්නේ අපේ ලංකාවේ නම් දකින්න අමාරුයි. මේ ලෝකයේ මේ ගෝලයේ අර මැද තියෙන බිඳුවේ රේඛාවට උඩින් තමයි සීතල හරිය තියෙන්නේ. ඒ කියන්නේ ඇමරිකාව, ජර්මනිය, රුසියාව, ඇලස්කා ප්‍රදේශවල දිගටම තාම ඉන්නවා. එයාගේ පූර්වජයා මුතුන් මිත්‍රයා එයා තමයි අලුවුරුකයා කියලා කියන්නේ. අපි සිංහලෙන් කියන අලුවුරුකයයි කියලා ඉංග්‍රීසියෙන් කියනවා ග්‍රේ වුල්ෆ් කියලා. විද්‍යාත්මකව අපි කියනවා කානිස් ලූපුස් කියලා. එතකොට ඔබ දන්නවද මේ ඔබ පොඩි කාලේ මේ කතා පොත් එහෙම කියනකොටම දන්නවා අර එස්කිමෝවරු අර මේ හිමේ ජීවත් වෙන එස්කිමෝවරුගේ කරත්තේ අදිනවා මේ බල්ලෝ මේ ඒ බල්ලෝ ඇත්තම කියනවා මේ හස්කි කියන බල්ලෝ තමයි ඒ කරත්තේ අදින්නේ. නමුත් ඒ හස්කිලා හරීම කිට්ටුයි ඔය ග්‍රේ වුල්ෆ්ලාට. එතකොට ග්‍රේ වුල්ෆ් කියන සතා අද බැලුවොත් අලුවුරුකයා ලෝකයේ වදවීමේ තර්ජනයට ලක් වෙලා තියෙන බල්ලෙක්. ඒගොල්ලන්ගේ ගහනේ තාමත් පොඩි ගහනක් ඉන්නේ ලෝකේ. විද්‍යාඥයෝ සෑහෙන උත්සාහයක් දරනවා ඒ ගහනේ පවත්වාගෙන යන්න කොහොම හරි. හේතුව තමයි ලෝකේ කොයි හරියද ආචාර්යතුමනි දැන් මේ වෙද්දී ඉන්නේ ඒගොල්ලොම? ලේසියෙන් බලන්න පුළුවන් ඔය රුසියාවේ තියෙන හුඟක් ප්‍රදේශවල ඒ කියන්නේ ආසියාවට උඩින් තියෙන උත්තර ආසියා ප්‍රදේශයේ ලොකු ප්‍රදේශයක් කියලා. ඒ කියන්නේ ඔය අපි කියන්නේ අපි පොත්තේම ගිරුණ දන්නවා මේ ඔය ලොකු තෘණබිම් ප්‍රදේශයක් තියෙනවා රුසියාව පුරාවටම චීනයේලා මේ යුරෝපයේ දක්වාම. අන්න ඒකට ඉහළ කලාපයේ ඒ කියන්නේ කේතුදර වනාන්තර තියෙන හරිය විශේෂම ඔය පයිනස් ගස් එහෙම තියෙන අනේ හරියල මේ සත්තු ඉන්න මේ සත්තු වැඩිපුරම කැමති සීතල ප්‍රදේශයන් වලට. ඒ වගේම හිම අයිස් තියෙන ප්‍රදේශයන් වලට. ඉතින් ඒ
පරිසර පද්ධතිය තියෙන ඕනම තැනක වගේ අලුවෘක්කය අපිට බලා ගන්නට පුළුවන්. ඒ කියන්නේ ලෝකේ විශාල පුළුල් ප්‍රදේශයක් හිටියට පොඩි පටු තීරෝක ඉන්නේ ඒගොල්ලෝ. අර හිම ඒගොල්ලන්ට අවශ්‍යයි පරිසර පද්ධතිය. ඉතින් ඒක පුරාවටම ඉන්නවා. එතකොට ඒ වුණාට වැඩේ තියෙන්නේ ලෝකේ ජීව විද්‍යාඥයන්ගේ තක්සේරුවට අනුව ඒ සත්තු අද වෙනකොට ගෙවල් වල හිටිය බල්ලෝ සමග මිශ්‍ර වෙලා ඒගොල්ලන්ට බල්ලන්ගේ ජාන ගිහිල්ලා තියෙනවා. ඒකට හොඳම ලක්ෂණය තමයි බලා ගන්න පුළුවන් ලක්ෂණ තමයි දැන් ග්‍රේ වුල්ෆ්ලාට ඇවිල්ලා තියෙනවා කළු පාට ලොම්. මොකද නියම කැලේට ග්‍රේ වුල්ෆ්ලාට නැත්නම් අලු වෘකයාට කළු පාට ලොම් වෙන විදියක් නෑ. උන්ට තියෙන්නේ සුදු අලු එහෙම නැත්නම් ඊට සමාන ටිකක් දුමුරු පාට වගේ ඒවා. කළු පාට ලොම් කියලා කියන්නේ බල්ලගේ වර්ණයක් ඒක. කළු පැහැ තියෙන විදියක් නැහැ. නියම කැලේ ඉන්න අලු වෘකයාට. දැන් අද කැලේ නළුවෘකයන්ට කළු පාට ලොම් ගිහිල්ලා තියෙනවා. හේතුව තමයි ගෙවල් වල ඉන්න බල්ලෝ ගිහිල්ලා ඒ අලුවෘකයත් එක්කලා ලිංගික වශයෙන් එකතු වෙච්ච වෙලාවේ ජාන හුවමාරු වෙලා තියෙනවා. දැන් විද්‍යාඥයෝ කල්පනා කරනවා කොහොමද මේ අලුවෘකය ළඟ තියෙන බල්ලගේ ජානය අයින් කරගන්නේ කියන එක. මොකද නැත්තම් ඒ සත්තු බල්ල බවට පත් වෙනවා. ටික කාලයක් ගිහිල්ලා කැලේ සත්තු ටිකක්. ආචාර්යතුමනි මම මෙහෙම ප්‍රශ්නයක් අහුවතින් දැන් අපි අලුවෘකයා ගැන කතා කරනවා. අලුවෘකයාට මේ වෙද්දි ළඟින්ම යන්න පුළුවන් බ්‍රීඩ් එක කවුද මේ වෙද්දී අපිට එදිනෙදා දකින්න පුළුවන් බ්‍රීඩ් එක? අතරම අලුවෘකයා කිට්ටුම් බ්‍රීඩ් එක කියලා හිතුවොත් අපිට කියන්න තියෙන්නේ විශේෂම කියන්න තියෙන්නේ විද්‍යාඥයෝ වැඩිපුර කැමති වෙන්නේ හස්කි. මේ හස්කි තමයි කැමති වෙන්නේ අලුවෘකයාට කිට්ටුම බ්‍රීඩ් එක. ඒ වුණාට දැන් මූණකට බැලුවොත් එහෙම ජර්මන් ෂෙපර්ඩ් ඇල්සේෂන් කියන අයත් අලුවෘකයාගේ මූණට කිට්ටුයි. හැබැයි සමස්ත සිරුරම දැන් ගත්තොත් එහෙම හස්කි හුඟක් කිට්ටුයි අලුවෘකයාට. නමුත් ඒක මගේම කියන වැරදි හේතුව තමයි ඒක මම කියන්නේ බාහිර රූපාකාරය. හරිද? දැන් මම කියන්නේ ඔබට අලුවෘකයේ හිතේ මවා ගන්න පුළුවන්. ඒ වගේම හස්කි කෙනෙක් හිතේ ඉන්නවා නම් ඒ දෙන්නම ටිකක් සමානයි. හැබැයි ජාන විද්‍යාවට අනුව ජාන විද්‍යාව අනුව සියලුම බල්ලන් කිට්ටුයි අලුවෘකයාට. ජාන විද්‍යාව අනුව. ඔව්. බාහිර ස්වරූපයෙන් නෙමෙයි. දැන් අපි මේව දෙයක් කිව්වොත් මේක ලොකු මතභේදාත්මකකට තුඩු දෙන කාරණයක් වෙන්න පුළුවන්. මොකද අපි කතා කරනවා බ්ලඩ් ලයින් එකක් ගැන. අපි කතා කරනවා මේ බ්ලඩ් ලයින් එකේ මේ පරම්පරාව රොට්වයිලර් වෙන්න පුළුවන්, ජර්මන් ෂෙපර්ඩ් වෙන්න පුළුවන්. මේ ආරම්භකයා හොඳ බ්ලඩ් ලයින් එකකින් එන කෙනෙක්. හැබැයි දැන් මේ කතන්දරයත් එක්ක මා ඔබතුමා මේ කතා කරන කතන්දරෙත් එක්ක අපි මේ පාරේ අපි SL හවුන්ඩ් කියන අපි ස්ට්‍රීට් ඩොග් ගත්තොත් එහෙම මේ හැමෝගෙම එක්කෙනා මුල් බුරුකෙක් කෙනෙක්. මෙයා තමයි මේ ඇෂ් මේ ග්‍රේහවුන්ඩ් මේ ග්‍රේ වුල්ෆ් කියන්නේ. ග්‍රේ වුල්ෆ් කියන්නේ මේ සියලු දෙනාගේ පූර්වජ. ඒක සියලු දෙනාගේ මුල. ඒක එක්කෙනෙක්ගෙන් තමයි මේ බ්‍රීඩ්ස් ඔක්කොම ආවේ අපිට. එතකොට මේ එක්කෙනාව අපි ළඟට ගත්ත කතාව අවුරුදු ලක්ෂයක් විතර පරණයි ඒක. මේ කතා කරන මාතෘකාව ලක්ෂයක් විතර පරණයි. ලක්ෂයක් විතර පරණයි. විද්‍යාඥයෝ විශ්වාස කරනවා මිනිස්සු ග්‍රේ වුල්ෆ් දැකලා ඒ දෙදෙනාගේ හිත් දෙකෙන් සමීප වීම සිද්ධ වුණේ ලක්ෂයකට කලින් කියලා. ඒ කියන්නේ අපේ ආදි මුතුන් මිත්‍රයෝ කියන්නේ දඩයක්කාරී ජීවිතයක් ගත කරපු අය ඒගොල්ලෝ දඩේම යනකොට ඒ ළඟින්ම දඩේම ගියා ග්‍රේ වුල්ෆ්ලත් පංචුවක් හැටියට. ඒගොල්ලොත් බයිසන් වට කරලා අල්ලගත්තා. ඒ කියන්නේ මොලේ පාවිච්චි කරලා ග්‍රේ වුල්ෆ් කරේ ඒක. හරිද? ඕනට වැඩි ශක්තියක් කරලා නෙමෙයි. එතකොට අපි මුතුන් මිත්‍රොත් ඒ වගේම බයිසන් කෙනෙක් අල්ලගන්න රංචුවක් හැටියට ගිහිල්ලා සංවිධානාත්මකව වට කරලා අල්ලගත්තා. මේ දෙගොල්ලම කරේ එකම දේ. එතකොට දෙගොල්ලෝ හිත වලින් සම්බන්ධ වුණා ලක්ෂයකට කලින්. ඒ ෆ්‍රෙන්ඩ්ෂිප් එක ඒ යාළුකම තමයි අද වෙනකොට අපි ඒගොල්ලන්ව ළඟට අරගෙන බ්‍රීඩ්ස් 400කට වැඩිය අපිට උවමනා ආකාරයෙන් අපි හදාගන්න තියෙනවා. දැන් ඔබට හිතන්න පුළුවන් එතකොට එහෙම අහනකොට ඇයි දැන් මේ ග්‍රේ වුල්ෆ් විතරක් ගත්තේ? තව නරි විශේෂ හිටියේ නැද්ද? තව බුරුක්කු හිටියේ නැද්ද? අත්‍යවශ්‍යම ඒක තමයි කතාවේ තියෙන අපූර්වත්ම කොටස. කොහොමද ග්‍රේ වුල්ෆ් මොනක් අපේ හිත දිනාගත්තේ කියන එක. ඒකත් විද්‍යාඥයන් තියෙන ප්‍රශ්නයක් තමයි. නමුත් ඒකට හේතුව තමයි අපිට ගෝචර වුණේ ග්‍රේ වුල්ෆ්. අනෙක් සත්තුත් හිටියට පරිසරේ අපිට හිතවත්කම පෑවේ ග්‍රේ වුල්ෆ්. අපිත් හිතවත්කම වැඩිපුරම පෑවේ ග්‍රේ වුල්ෆ්. දැන් හිතවත්කම පාන්න කලින් කතන්දරයක් තියෙනවා. ඒ කියන්නේ මේ ජනාවාස පිහිටුවම පස්සේ මම කියන අවුරුදු ලක්ෂයකට කලින් ඒගොල්ලෝ කොහොමද සමීප වුණේ? අත්‍යවශ්‍යම මේ දැන් ඔබ
කතාවේ මුලින්ම කිව්වා මේ ගෘහස්ථකරණය කියන වචනය. දැන් ගෘහස්ථකරණය කියන වචනයට ඉංග්‍රීසියෙන් කියන්නේ domestication. ගෘහස්ථකරණය කියලා කියන්නේ වසර ගණනාවක් තෝරා බේරා අභිජනනය කිරීමෙන් අපිට අවශ්‍ය කරන ලක්ෂණ මතු කරපු සතෙක් අපි හදාගන්නවා. දැන් මෙන්න මේ උදාහරණයකට මේ ලෝකයේ බල්ලෝ ගැන ලියපු පොත් ගොඩක් තියෙනවා එනකොට. ඒ පොත් හරිම මේ ආකර්ෂණීය තමයි කියනකොට. දැන් මේ පොත ගත්තේ ඇඩම් කියන විද්‍යාඥයා. ඉතාමත් හොඳ පොතක්. මේ පොතේ උඩ ඉන්නේ අලුවුරුකෙක් යට ඉන්නේ බල්ලෙක්. දැන් බලන්න මේ අලුවුරුකයාගේ ඇස් හුඟක්ම හීනී ඇස් ටිකක් නපුරු පාටයි. එතකොට බල්ලගේ ඇස් ලොකුයි රවුම් හුරතල් පාටයි. හරිද? මේ තමයි අපේ නිර්මාණය. අපි කැමති අපි ළඟ ඔඩොක්කුවේ ඉන්න සතාගේ ඇස් දෙක ලස්සන රවුමට තියෙනවට. නපුරු ඇස් දෙකක් අපි තුඩු කරගන්න කැමති වෙන්නේ නැහැනේ. අපි කැමති හුරතල් පෙනුමක් තියෙන අපිට ලයාන්විත බැල්මක් කෙරෙන සතෙක්ව තමයි අපි පපුවට තුඩු කරගන්න කැමති. අපි මෙයාව අරගෙන ඉවරලා අපි මෙයාගේ වසර ලක්ෂයක් විතර නොයෙක් අත්හදා බැලීම් කරලා අපි අද වෙනකොට මෙන්න මේ වගේ සුරතල් සතෙක් අපි හදාගෙන තියෙනවා. එතකොට මෙයා දක්වා අපි ගියනකොට එයාගේ සුරතල්කම පමණක් නෙවෙයි අපි බැලුවේ. තව කාරණා කීපයක් බැලුවා. ඒ තමයි එකක් තමයි ලස්සන. අපි තොරකට අපි ලස්සන කියන වචනේ. අපි කැමති වචන තුනක් තියෙනවා අපි. සාමාන්‍ය ගත්තොත් එහෙම ලස්සන, ලයාන්විතභාවය සහ බුද්ධිමත්භාවය. ඒ වචන තුනට අපි ආසයි මිනිස්සු. ඒ වගේම ඒ වචන තුන ක්‍රියාත්මක කරන කට්ටියටත් අපි කැමතියි. ලස්සන, ඊටනක ලස්සන, ලයාන්විතත් වෙලා ඒ වගේම එයා අපිට බුද්ධිමත් භාවයක් පෙන්නනවා. ඒතර කොච්චර අංග සම්පූර්ණයිද? හරිද? එයා ඒතර කවුද? ඒ බල්ලා. ඒ නිසා ඔබට මට කියන්න තියෙන කතාවට මුලම man's best friend මනුස්සයාගේ හොඳම යාළුවා තමයි මේ වෙනකොට මානව පරිණාමයේ ඇවිල්ලා ඒ තමයි බල්ලා. වෙන කවුරුත්ම නෙමෙයි. මනුස්සයාගේ හොඳම යාළුවා මිනිස්සෙක් නොවෙන්න පුළුවන් සමහර විට. බල්ලෝ ඇති කරන කට්ටිය හොඳ බලන්නකෝ. ඔබ වඩාත්ම කැමති හවස් යාමේ නගී තියාගන්න කාවද කියලා ඒගොල්ලෝ කිය මොහොතට බල්ලා වගේ. මොකද බල්ලා එච්චරටම හිතවත් අපිට. හරිද? එයා බුද්ධිමත්. ඒ වගේම එයා ලස්සනත් එක්කලා. ඔබ ඒක නේද බුලා සමහර විට හැබැයි මොකක් බල්ලෝ ඇති කරන අයගෙන් අපිට අහන්න පුළුවන් හැම දේවල්. ඒ කතාව තමයි අහන්න තියෙන්නේ. අපි කතා කරොත් දැන් මේ තියෙන ෆොසිල්ස් නැත්තම් මේ කාගේද? මේවා කොහෙන්ද? මේවා කොයි කාලේ තියෙන ඒවාද? දැන් මගේ අත්‍යවශ්‍ය මගේ දකුණු අත පාර්ශ්වයේ තියෙන්නේ ලංකාවේ නරියා. ලංකාවේ නරියත් බල්ලටයි අලුරු කැටයි හරි කිට්ටුයි. එකම ගණය, එකම පවුල පමණකම එකම ගණයක් එක්කලා. මගේ වංගත පැත්තේ තියෙන්නේ බල්ලු දෙදෙනෙකුගේ හිස් කබල. මම ඔබට මේ හිස් කබල පෙන්නන්න හේතු උනේ අලුරුකයාගේ හිස් කබල අපේ නරියාගේ හිස් කබලට සෑහෙන දුරට සමානයි. ඒකට මට අලුරුකයාගේ සමීපයේ නැත්නම් කැලේ ජීවත් වෙන කෙනෙක් හැටියට නරියාගේ හිස් කබල මම ඔබට කිව්වා අලුරුකයාට සමානයි කියලා. ඒකට මට පුළුවන් ඒ දෙකේ වෙනස පෙන්වන්න. දැන් බලන්න අලුරුකයාගේ නරියා වගේම මෙහෙම කෙලින් තියෙන්නේ. හොම්බ මුල හරිය. බොහොම කෙලින් තියෙනට පස්සෙම මේක පල්ලහට එන්නේ. එතකොට නරියාගේ සහ අලුරුකයාගේ හිස් කබල දෙකම මෙහෙම උල් හැඩති. මෙහෙම දිග හොම්බක් තියෙනවා. මේ තියෙන බල්ලා, මේ තියෙන අපි හදපු බල්ලා. ඔබට පේනවා ඇති බල්ලාගේ මෙතන තියෙන පොඩි උඩට වක්‍රාකාරයි. මම්ප් එකක් තියෙනවා. ඒ කියන්නේ මේ කොටස ලොකු වෙලා තියෙනවා. ඔබට පේනවා පැහැදිලි ලෙසම අලුරුකයාගේ සිට බල්ලා දක්වා යනකොට ඔළුවේ මැදින් ඉස්සීමක් සිද්ධ වෙලා තියෙනවා. ඔබට පේනවාද මෙයාගේ හොම්බ කෙටි වෙලා තියෙනවා. හොම්බ කෙටි. මේ තියෙන හොම්බ කෙටි මෙයාට සාපේක්ෂව හොම්බ කෙටි. එතකොට අලුරුකයාගේ සිට බල්ලා දක්වා අපි හදනකොට අපි කැමති වෙලා නැහැ මේ දිග හොම්බකට. ඒ කාලේ ඉඳලම අපි කැමතිලා තියෙන කොට හොම්බකට. ඒ නිසා අපි කොට හොම්බ තියෙන ජානේ අපි දිගටම ගෙනල්ලා තියෙනවා. දැන් අපේ සියලු බල්ලන්ගේ හොම්බ කොටයි. ඔබ හොදලා බලන්නකෝ. සියලු බල්ලන්ගේ හොම්බ කොටයි. අපේ සමහර විට ඔයගොල්ලෝ හිතයි අර හවුන්ඩ් ලගේ. හරිද? අර රේස් දුන බල්ලන්ගේ හොම්බ හුඟා දිග වගේ පේුණාට අත් වශයෙන්ම ඒක බැලුවොත් එහෙම නියම වශයෙන් බැලුවොත්
ඒක ඇතුළේ මේ අර බඩු ලක්ෂණ ටික පැහැදිලි ලෙසම තියෙනවා. ඒ කියන්නේ ග්‍රේ වුල්ෆ් කියන නැත්නම් නරියගේ ලක්ෂණ වලට වැඩිය. එතකොට මේ තමයි ප්‍රධාන වෙනස අපි කරලා තියෙන. ඔබට පේනවා ඇති දැන් මේ අලුරුකය කියලා හිතුවොත් මෙයාගේ මොලේ කැපැසිටි එක ගත්තොත් එහෙම ධාරිතාවය බල්ලගේ ලොකුයි. බල්ලගේ ලොකුයි නරියගේ නැත්නම් අලුරුකයගේ පොඩි එක. හැබැයි ප්‍රශ්න තියෙන්නේ ඒ වුණාට මෙයාගේ මේ පොඩි මොලේ එයා පරිසරය ජය ගන්නවා. අපේ බල්ලගේ ලොකු මොලයක් තිබ්බට දැන් මෙයාට පරිසරය ජය ගන්න බෑ. හේතුව තමයි මෙයා දැන් අපිත් එක්ක ජීවත් වෙන අවුරුදු ලක්ෂයක්. දැන් මේ මොලේ ඇතුලේ තියෙන අපේ සිතුවිලි ගොඩක් තියෙනවා මේ මොලේ ඇතුලේ. අපි හිතන එක මෙයාට තේරෙනවා. අපි අඬන එක යාට තේරෙනවා. අපි දුක් වෙන එක තේරෙනවා. අපි සතුටින් ඉන්න එක තේරෙනවා. අපි ගමනක් යන බව එයා දන්නවා. ගමනක් ගිහලා එන බවත් එයා දන්නවා. ඒ නිසා දැන් මේ මොලය අර වනේ තිබිච්ච මොලේ තිබිච්ච දක්ෂකම් දැන් නැහැ. මොකද වනේ තිබුණා එයාගේ ආරක්ෂා සපය ගන්න තියෙනවා. එයාට සතුරු ගොඩක් ඉන්නේ වනේ. මෙයාගේ සතුරු කවුරුවත්ම නැහැ. මොකද අපි ගියත් අපිත් එක්ක දැන් එයා ඉන්නේ. අපේ තාප්පය තුළ ඉන්නේ. අපි ගියත් තුළ ඉන්නේ. අපේ කාමරේ ඉන්නේ. ඒකට ආරක්ෂාව ආරක්ෂාව කියන එකට විශේෂ හොයන්න දෙයක් නැහැ. ආරක්ෂාව දැන් යට තියෙනවා. ඒක නිසා ඒ ආරක්ෂාව එයා විසින් හදා ගන්න ඕනේ කියන කොටස මොලේ දැන් ക്ഷീණ වෙලා ගිහිල්ලා. අපි යාට හොඳ කැම වේලාවක් දෙනවා. එයා දැන් කැම හොයාගෙන යන්නෙත් නැහැ. ඒක නිසා දැන් මෙයා වසර ගණනක් තිස්සේ අපිත් එක්කම ඉඳලා අපේ සිතුවිලි තේරුම් අරගෙන තියෙනවා සෑහෙන දුරකට. ඒක නිසා මොල ලොකු මොලයක් තිබුණාට ඒ මොලේ තුල ඇත්තටම කියනවා නම් කැලේක ජීවත් වීමේ අවශ්‍ය කරන ලක්ෂණ ඒ මොලේ දැන් නැහැ. ඔන්න වගේ වෙනස්කම් රාශියක් සිද්ධ වෙලා තියෙන මේ හිස් කරලා දිහා බලනකොට පේනවා පැහැදිලිව ඒක. මම දන්නේ ඊටමත්ම හරවත් සාකච්ඡාවක් සහ නොදන්න කරුණු ගොඩක් තියෙනවා. දැන් අපේ කවුරු හරි කිව්වොත් මංගාවෙන් ඉන්නේ ග්‍රේඩ් 10 කෙනෙක්, මංගාවෙන් ඉන්නේ හැලස්කන් දලනෝට් කෙනෙක් වෙන්න පුළුවන්, හස්කි කෙනෙක් වෙන්න පුළුවන්. මේ පැවතෙන්නේ ඔක්කොම අලු වෘර්කයකින්. එතකොට කොහොමද මේ එක එක්කෙනා එක එක සයිස් එකට ආවේ, තවත් කට්ටිය පොලි සයිස් එකට ආවේ, සහ මැද කට්ටියක් ඉන්නවා මීඩියම් කියලා. කොහොමද මේ එක එක විවිධ සයිස් එකට ආවේ? අපි කියන්නේ සිලෙක්ටිව් බ්‍රීඩින් කියලා. අපි ඒ සම්බන්ධයෙන් කතා කරත් කොහොමද? ඇත්තටම දැන් මීට අවුරුදු ලක්ෂයකට කලින් අපි මේ අපේ මුතුන් මිත්තෝ දඩයක්කාරී ජීවිතයක ගත මුතුන් මිත්තෝ අලුරුකයා දකිනවා. අලුරුකයා අපිව දකිනවා. එතකොට අපි යාළුකම ඇති වෙනවා. අපි අපේ ඒක හරියට අපේ කාන්තා පාර්ශ්වය සහ දරුවෝ වෙන්න පුළුවන් කියලා හිතනවා ඒගොල්ලන්ගේ පැටවක ගෙනාවේ. ඒගොල්ලන්ගේ වාසස්ථානයට. ඒ කියන්නේ අලුරුකයා කැලේ ඉන්නකොට ඒගොල්ලන්ගේ යාළු කරගෙන පැටව හිමිට උස්සගෙන ආවා ගල්ගුහාව ඇතුළට. ඒගොල්ලන්ගේ වාසස්ථානයට. ගෙනල්ලා ඉවර වෙලා ඒගොල්ලෝ බැලුවා මේ ඉන්න පැටවුන්ගේ ඒගොල්ලෝ කැමති ලක්ෂණ ලොකු ඇස්, කඩා වැටිච්ච කන් දෙක, පල්ලෙහාට වැක්කරිච්ච නැත්නම් කර්ල් වෙච්ච වලිගය. හරිද? ඔන්න ඔය ලක්ෂණ ඒගොල්ලෝ ක්‍රමක්‍රමයෙන් අවුරුදු ලක්ෂ ගණන් තිස්සේ සිලෙක්ට් කර බ්‍රීඩ් කරා ඒගොල්ලෝ. ඒගොල්ලෝ ගාව තියාගත්තා. ඒ කියන්නේ ඒ අලුවෘර්කය අතරම තිබ්බ ලක්ෂණ ටික. අතරම තිබිච්ච ලක්ෂණ ඒගොල්ලෝ වැඩි දියුණු කරගත්තා. දැන් අද මම ඉස්සෙල්ලා කිව්වත් වගේ අද ඉන්න බල්ලෝ අලුවෘර්කය තරම් ලොකු නෑ. අපේ බල්ලා ප්‍රමාණපට අපි පොඩි කරගෙන තියෙනවා. ඒ වගේම අපි හරි කැමති කන්දේ කඩක් වැටිච්ච බල්ලෙක්ට කන්දේ කෙලින් තියනට වැඩිය. ඒතකොට ඒ ලක්ෂණෙත් ඒගොල්ලෝ සිතා බලම දිගටම ගෙනාවා ඒගොල්ලෝ. ඒතකොට ඒගොල්ලෝ කන් කෙලින් වෙච්ච අලුවෘර්කයන්ගේ පැටවුන්ව අයින් කරන්න ඇති. කඩක් වැටිච්ච කට්ටියව කිට්ටු කරගත්තා. ආයෙසරයක් ඒක බෝ කරාම ඒකෙත් පැටවුව ආවා. ඒ පැටවුන්ගෙන් පස් දෙනෙක් ඉන්නවා නම් දෙන්නෙක් කෙලින් කන් නම් තුන් දෙනෙක් කඩක් වැටෙනවා නම් අර දෙන්නම හැමීට අයින් කරා නම් දිගටම වෙන්නේ කඩක් වැටිච්ච කන් තියෙන බල්ල තමයි එන්නේ. ඇස් ලොකු කරගත්තා. හරිද? අපි වලට කියනවා අපේ ලක්ෂණ වලට කියනවා ලාබාලයින්ගේ ලක්ෂණ කියලා. ඒ කියන්නේ අපි පොඩි කාලේ අපේ ඇස් ලොකුයිනේ. පස්සේ අපේ ඇස් ලොකු වුණාම තමයි අපේ ඇස් වෙනස් වෙන පුළුවන් වෙන්නේ බොහෝ විට. එතකොට අපි ඒවට ඒ විද්‍යාවේදී කියනවා පීඩෝමෝර්ෆික් කැරක්ටර්ස්. පීඩෝමෝර්ෆික් කැරක්ටර්ස් කියලා කියන්නේ පොඩි කාලේ තියෙන ලක්ෂණ. දැන් මේ කාටුන් චිත්‍ර ශිල්පීන් කාටුන් එකක් හදනකොට ඒ කාටුන් වල පැටවුන් අඳින්නේ ඇස් ලොකුවට දාලා. ලොකු කට්ටියගේ ඇස් පොඩියට දානවා. පැටවුන් ඇස් ලොකුවට දානවා. ඒ කියන්නේ හුරතල් පෙනුමක් වෙනවා එතකොට. ඒ හුරතල් පෙනුම අපේ ආදිමුතුන් මිත්තන් විසින් සිලෙක්ට් කරලා තියෙනවා ග්‍රේ වුල්ෆ් පැටවුන්ගෙන් ලොකු ඇස් තියෙන කට්ටිය දිගටම ගියේද.
කඩගැටිච්ච කන්තින කට්ටිය ජානේ දිගට ගෙනාවා ඒගොල්ලෝ. සයිස් එකෙන් පොඩි කරගත්තා. හොම්බත් පොඩි කරගත්තා. දැන් මේක අර ඉන්ට්‍රෙස්ටිං වැඩේ කියලා කියන්නේ සිද්ගන්නාසුරු වැඩේ කියලා කියන්නේ හොම්බ කුඩා වුණාම හොම්බේ සමහර දත් අඩු වුණා මේ වෙනකොට. ඒ කියන්නේ අලුරුකයාගේ දත් ප්‍රමාණයෙන් පුරස්චාරක දත් එකක් අඩු වුණා බල්ලට එනකොට. එතකොට ඒ කියන්නේ අපි කොච්චර දක්ෂ විදියට හොම්බත් කෙටි කරගන්න තියෙනවද? එතකොට මේ ඔක්කොම ලක්ෂණ තමයි ඇත්තටම කියනවා නම් ගෘහස්ථකරණයේදී ඩොමෙස්ටිකේෂන් වලදී අපි ඉස්සරහට ගෙනල්ලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔබ කියන අනිත් කාරණය තමයි අපි එතකොට අපි බල්ලා වෙනස් කරන්නේ. බල්ලත් අපි නොකියම අපි ගතිගුණ ගත්තා ඒගොල්ලෝ. ඔබ දන්නවද බල්ලන්ට hina වෙන්න පුළුවන් කියලා? laughing dogs බල්ලෝ hina වෙනවා. මොකද බල්ලෝ අපි දැන් hinaව අවුරුදු ලක්ෂ වැඩි දැකලා තියෙනවා. බල්ලන්ට පුළුවන් hina වෙන්න. බල්ලෝ අපි ඊගාව ඉන්නකොට කට දෙපැත්තට ඇදලා කියන ඌ hina වෙනවා කියන්නේ. ඇත්තටම කියනවා. ඉතින් ඔක්කොම පුළුවන් බල්ලට. ඒ වගේම අඬනවා. අඬන්නත් පුළුවන්. දුක් වෙනවා. ඔබ දන්නවා මේ අර චීන මහාචාර්යගේ කතාව බල්ලෙක් සමග තියෙන කතාව. ඒ කතාව සම්පූර්ණ තියෙන සත්‍ය සිදුවීමක්. හචිකු බල්ලෝ අඬනවා. ඒක ස්වාමියා බරනවා බල්ල දුක් වෙනවා ඇත්තටම කියනවා. ස්වාමියාගේ දෙලේ අවුරුදු මේ දවස් ගණනක් ගියොත් බල්ල සමහරට නොගා ඉන්නවා. එතකොට ඒ වගේ දේවල් කොච්චර තියෙනවද බල්ලු ලෝකේ. ඒක මම කියන බල්ලා කියලා කියන මිනිස්යාගේ හොඳ යාළුවයි කියලා. ආචාර්යතුමනි දැන් ඔබතුමා මේ සම්බන්ධයෙන් පරීක්ෂණ කරලා තියෙන හින්දා දන්නවා. දැන් අපි මීට වසර කිහිපයකට දකින ජර්මන් ෂෙපර්ඩ් අද වෙද්දි සෑහෙන වෙනස් වෙලා තියෙනවා. මීට වසර කිහිපයකට දකින රොට්වයිලර් කියන බ්‍රීඩ් එක මේ වෙද්දි සෑහෙන වෙනස් වෙලා තියෙනවා. ඔය කියන මේ සිලෙක්ටිව් බ්‍රීඩින්ග් නේද ඒකත් ඇවිල්ලා තියෙන්නේ. හොම්බ කොටවීම ඊට පස්සේ අපි ජර්මන් ෂෙපර්ඩ් ගත්තොත් එහෙනම් පිටිපස්සෙන් තියෙන පහත් වීම මේ හැම දෙයක්ම එක්ක ඔවුන්ට ඒගොල්ලොන්ගේ ජීවිත රටාවට බලපෑමක් නැහැ කියලා කවුරු හරි කිව්වොත් බලපෑමක් තියෙනවා කියලා ඒක ඇත්තද? ඒක බල්ලගේ ජීවිතයේද? බල්ලගේ ජීවිත රටාවට මොකද හොම්බ කොට වෙන්න ඔබ කිව්ව විදිහට දත් අඩු වෙලා තියෙනවා. සංඛ්‍යාව අඩු වෙනවා. ඔව්. හුස්ම ගැනීමේ අපහසුතාවය එන්න පුළුවන්. අපහසුතාවය තියෙනවා. ඊට පිටිපස්සේ මේ ඇන්ගල් එක අපි කියන පස්ස පහත් වීම හින්දා ඔහුගේ ඒ කියන්නේ බල්ලගේ තියෙන කාර්යක්ෂමතාවය අඩු වෙන්න පුළුවන්. අඩු වෙන්න පුළුවන්. එහෙම ප්‍රශ්න ඉන්න පුළුවන්. අනිවාර්යයෙන් වෙන්න පුළුවන්. මොකද මේ ඒකට තියෙන ප්‍රශ්නම දැන් තමනක් නෙමෙයි. දැන් අපි සිලෙක්ටිව් බ්‍රීඩින් වලදී අනිත් වෙච්ච ප්‍රශ්න තමයි අපි හොම්බ කොට වුණා වගේම මේ යටියද්ද දිග්වීම නිසා යටියද්ද දිගයි උඩද්දට වැඩිය. ඒකට අපි දන්නවනේ මේ බොක්සර්ගේ තියෙන මේ ප්‍රශ්නේ. හරිද? ඒකට කියන්නේ මේ විද්‍යාවදී කියන්නේ මල්කලූෂන් කියලා. ඒ කියන්නේ හකු දෙක පෑහෙන්නේ නැහැ. එක හක්කක් දිගයි. හරිද? එතකොට අර බල්ලට බෑ අර තොල් දෙක හරියට පාලනය කරගන්න. එතකොට සෙමවක් කියනවා ඒ වගේ ප්‍රශ්න ගොඩක් තියෙනවා. ඉතින් යාගේ බයොලොජි එකට ඒ ප්‍රශ්න තියෙනවා. නැත්නම් නෑ. දැන් ජර්මන් ෂෙපර්ඩ්ගේ පස්ස ගාත්‍ර දෙක පහත් වීම ඒක මේ මම පුද්ගලිකව නම් ඒකට මම එච්චර මට ලස්සන දෙයක් නෙමෙයි හැබැයි ඒක නම්. ඒ කියන්නේ නිකන් දැන් ජර්මන් ෂෙපර්ඩ් කෙනෙක් පාරේ ගෙනිනකොට නිකන් එයාගේ නිකන් කකුල් දෙක පන්න තියලා ඔන්න මෙන්න වගේ තමයි යන්නේ. හරි ඒ හැටි ඒක කරලා තියෙන දේ තමයි. හේතුව දැන් ඔබ අහපු ප්‍රශ්නයට උත්තරේ තමයි ඔබතුමා එක දකින්නේ හොඳ දෙයක් විදියටද නරක දෙයක් විදියටද? මම ඒ සමහර ලක්ෂණ හැබැයි මට නම් මේක වැඩ තියෙන්නේ. දැන් ඒ කියන්නේ ඒකට බල්ලගේ ඉල්ලුම්කාරයාගේ සිතුවිල්ල බලපාන උතන්ට. ඒතකොට ඒගොල්ලෝ කැමති දැන් බොක්සර් කෙනෙක් සෙම පෙරාගෙන හගේ ඉන්නකොට මට ඒක ටිකක් මට පිළිසුනකට ප්‍රශ්නයක් තියෙනවා. ඒතකොට මම ප්‍රතික්ෂේප කරනවා. ඒතකොට මම සිලෙක්ට් කරගන්න එහෙනම් ඊට වඩා වෙනස් බල්ලෙක්ව. හරිද? ඒතකොට පස්සගාත්‍රා දෙක පල්ලෙහාට තියෙනකොට ජර්මන් ෂෙපර්ඩ්ගේ එතකොට ඒකට කැමති කට්ටියක් තියෙනවා ඒකට අකමැති කට්ටියක් තියෙනවා. එතකොට හැබැයි බල්ලගේ බයොලොජි එකට එක බලපානවා ඒ වුණාට. ඇත්තට මම දැන් බහුව ප්‍රශ්න තමයි පළවෙනි එක ඒක යාගේ ජීවිතේට බලපානවාද කියන එක. ඒක ජීවිතේට බලපානවා. මොකද එෆිෂියන්සි එක අඩු වෙන්න පුළුවන් සමහර විට. එතකොට ගෘහස්ථකරණය සිද්ධ වෙලා තියෙන්නේ චීනය, ඊශ්‍රායල පැත්තේ සහ ඇමරිකාවේ. එතකොට ඔය ස්ථාන තුනේ තමයි බල්ලව උත්පාදනය වෙලා තියෙන්නේ. ලංකාවේ බලංගොඩ මානවයා හිටියා. ඒ කියන්නේ අපේ ආදි පුතුන් මිත්තෝ ඒ බලංගොඩ මානවයා හිටියා ලංකාව පුරාම. එතකොට ඔහු උඩබලුව ජාතික වනෝද්‍යානයේ බෙල්ලමැදි පැලැස්ස කියන ස්ථානයේ වාසය කරා. එතන කරපු ගැනීමකින් හම්බෙලා තියෙනවා අදිම වසර 12750කට ප්‍රථම ලංකාවේ බල්ලෙක් හිටිය බවට දතක් හම්බෙලා තියෙනවා ෆොසිලයක්. බල්ලෙක්ගේ බල්ලෙකුගේ ඒක පැහැදිලිවම බල්ලෙකුගේ.
එතකොට ඒකට අපිට ළඟම ගෘහස්ථකරණය කරපු තැන තමයි චීනය. අවුරුදු 10000කට කලින්. එතකොට 10000කට කලින් චීන මිනිස්සු බල්ලව හදලා පොඩි කාලයක් ඇතුළත 12750ක් ඇතුළත ලංකාවේ බල්ලා ඉන්නවා. ඒ කියන්නේ ඒ පැත්තේ ඉඳන් එහාට ආපු ජන කණ්ඩායමක් ඔය බල්ලන් වරුත් එක්ක එන්නේ නැති. ඒගොල්ලෝ පදිංචිලා තියෙනවා උඩවල ජාතික වනෝද්‍යානයේ. එතනදී අපිට කොසලේ හම්බ වුණා ඒක අපි කාල නිර්ණය කරලා බලනකොට අදිමසල 12750 පරමයි. එතකොට ඒ කියන්නේ ග්‍රේ වුල්ෆ් නෙමෙයි එයා පිරිසුදු ලෙසම බලන්නේ. ඉතින් මේ තමයි ගෘහාශ්‍රිතකරණය. අපි මෙහෙම ලින්ක් එකක් දුන්නොත් ඉතින් අපි ඊළඟ ප්‍රෝග්‍රෑම් එකේ මේ අපි කතා කරේ සුනකයා ගැන. හැබැයි මේ ලංකාව තුලම සිංහයත් ඉඳලා තියෙනවා, ව්‍යාග්‍රයත් ඉඳලා තියෙනවා, හිපොපොටේමස් සහ රයිනෝසිරස්වත් ඉඳලා තියෙනවා. ඔබ නොදත් ඔබ නොහිතපු විශාල ශිරපයි සත්තු ගණනාවක් මේ ශ්‍රී ලංකා දීපය තුළ වාසය කරලා තියෙනවා. ඒකයි අශුද්ධයෙන්ම 100% ස්ථිර වශයෙන් කියන්නේ 100% ස්ථිර වශයෙන් කරලා මොකද අපිට ෆොසිල් සාධක තියෙනවා. සිංහ කියලා. සිංහ වාසය කරලා ලංකා සිංහ තිටිය ටයිගර් කියන ව්‍යාග්‍රයක් තිටිය. ඒ කියන්නේ බිලාල් පවුලේ ලොකුම සමාජික දෙන්නම ලංකාවේ හිටියා. අපි ඒගොල්ලෝ නැති වුණේ ඇයි කියලා කතා කරමු පස්සේ දවසක. හොඳයි. ඉතින් අද සුනකයා ගෘහාශ්‍රිතකරණය කිරීම සම්බන්ධයෙන් තමයි අපි සාකච්ඡා කරේ ආචාර්ය කැලුම් මනමේන්ද්‍ර ආරච්චි මහත්මයාත් සමග. ඉතින් මම හිතනවා වටිනා කියන කරුණු රාශියක් වැදගත් දේවල් ගොඩාක් අපි කතා කරා. ඔබතුමන්ට බොහොම ස්තුතියි. අපි නැවත වතාවක් හම්බ වෙීමේ බලාපොරොත්තු වෙනවා. කොහොමද මේ සත්තු නැති වුණේ කියන්නේ. ඉතින් පෙට්ටෝක් බලන් ඉන්න ආදරය කරන ගොඩාක් දෙනෙක්ට හිතපු නැති දෙයක් තමයි අද උනේ. ඕගොල්ලන්ගේ ගෙදර ඉන්න සුනකයා මොන බ්‍රීඩ් එකේ වුණත් පළවෙනි පූර්වජකයා මේ කියන අලු මුර්ගයා. ගිහින් එන්න ලබන සතියේ හම්බෙමු. මෙසුරුතුම් මෙන්න පෙට්ටෝක්.